ආදායම් බදු ගෙවන්නන්ට විශේෂ දැනුම් දීමක්. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු දැනගන්න ඔබත් මිහිපිට හතර වටේ අපේ YouTube නාලිකාව අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. 2024 2025 තක්සේරු වර්ෂය සඳහා ආදායම් බදු වාර්තා ලබා දීම සම්බන්ධයෙන් දේශීය ආදායම් දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කර තිබෙනවා. එම දෙපාර්තමේන්තුව නිවේදනය කරන්නේ ඉහත සඳහන් තක්සේරු වර්ෂයට අදාළ ආදායම් බදු සහ ලියාපදිංචි වී ඇති සියලුම තැනැත්තන් ආදායම් බදු වාර්තා මාර්ගගතව නොවැම්බර් 30 වන දිනට හෝ එදිනට පෙර භාර දීම අනිවාර්ය බවයි. නියමිත දිනට ආදායම් බදු වාර්තා භාර නොදෙන තැනැත්තන්ට එරෙහිව 2017 අංක 24 දරන දේශීය ආදායම් පනත අනුව නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට සිදුවන බව දේශීය ආදායම් දෙපාර්තමේන්තුව ප්‍රකාශ කර සිටිනවා. වැඩි විස්තර සඳහා 1944 අංකයෙන් හෝ www.ird.gov.lk web අඩවියෙන් හෝ ආසන්නතම දේශීය ආදායම් ප්‍රාදේශීය කාර්යාලයෙන් තොරතුරු ලබාගත හැකි බවයි වැඩිදුරටත් සඳහන් කර තිබෙන්නේ. සුබ දවසක්.